සුබ උදෑසනක්. ඔයාලට පොඩි පැළ වලින් වාසි පැකේජයක් දෙන්න තමයි මේ දැන් සූදානම. ඉතින් මෙතන තියෙනවා වටිනා වර්ග වලින් පැළ හතරක්. මේ පැළ හතර තමයි මේ තියෙන්නේ. මේ තියෙන්නේ කාවා පැළයක්. ඒ කාවා පැළේ අඟල් මේ 5ක් විතර උස තියෙනවා. මේ හොඳින් හැදිලා තියෙන්නේ. මේ පැළේ ජගුවර් ග්‍රීන්, ජගුවර් ග්‍රීන් පැළේ මේ විදිහට තියෙනවා. ඒකෙත් අඟල් 5ක් 4කට වැඩි 5ක් විතර ඒකෙත් තියෙනවා. ඒකත් හොඳට නිරෝගීව හැදුණු පැළයක්. ලස්සන. ඊගාවට තියෙනවා මිලියන් ෆ්ලවර් පැළයක්. ඒකෙත් මේ දැන් මේ මලුත් පිපීගෙන එන්න සූදානම්. ඒ වගේම ඒක පඳුරක් විදිහට දැන් හැදෙන්න තමයි තියෙන්නේ. එක පැළයක් වගේ වුණාට තව ටික දවසකින් පඳුරක් විදිහට වගේ ඒක හැදෙනවා. මේ තියෙන්නේ ස්වීට් ඩ්‍රීම්ස්. මේ දැන් කලින් පිපිච්ච මල ඔය දැන් කොළ පැහැයට හුරු වෙලා තියෙන්නේ. ස්වීට් ඩ්‍රීම්ස් මේ වගේ පැළයක් තියෙන්නේ. පැළයක් කියන්නේ මේක දැන් චූටි පැළයක් නෙමෙයි, සෑහෙන ටිකක් ලොකු පැළයක්. ඒක ඔයාලට පේනවා ඇති. මේ පැළ කිව්වට මේක ටිකක් ලොකුයි. ඉතින් මේ පැළ හතරම ඔයාලට ගන්න පුළුවන් මේ රුපියල් 2000කට. මොකද ඔයාලට වාසි මේ කාව පැළයක්ම ඉතින් සෑහෙන මිලක් දැන් මදර් ප්ලාන්ට් එකක් ගන්න ගියාම එහෙම ගන්න බැරි අයට පහසු වෙන්න තමයි කුඩා පැළ වලින් මේ පැකේජ් එක දැම්මේ. මොකද ලොකු ගණන් මුදල් ගෙවලා ගන්න ආසාව තිබුණාට හැමෝටම බැරි නිසා මේ එතකොට මේ වගේ මුදලක් දීලා පැළ හතරක් ගන්න පුළුවන් අවස්ථාව තියෙනවා. ඉතින් ඒ වගේ ඒ එක්කම මම මේ ඉන්නවා නම් මේ WhatsApp කරන්න, මේ නැත්නම් WhatsApp call එකක් දෙන්න මේ අංකෙට. ඔයාලට කුරියර් කරලා එවන්න පුළුවන්. මේ ඒ එක්කම තව මම ඔයාලට දෙකක පැකේජ් එකක් දානවා. මෙන්න මේ වගේ දම් පාට ලොකු දිගට හැදෙන මලක් තියෙන බයි කලර් වෙන මෙන්න මේ ගහ. ඒක කට් මුලුත් තියෙනවා. ඉතින් ඔය කට් කරලා හදා ගන්නත් පුළුවන්. ඒකයි මේ තැඹිලි පාට බයි කලර් වෙන මේ වගේ මේ මලයි පිපීගෙන එන කැකුලකුත් එක්ක තියෙන. ඒකෙත් කට් මුල් එහෙම ඇවිත් තියෙන්නේ. ඒ පැළ දෙක පැකේජ් එක විදිහට මං ඔයාලට දෙනවා. ඒ පැළ දෙක දෙනවා 1800ට. කැමති කෙනෙක් ඉන්නවා නම් ඒක මේ WhatsApp call එකක් දෙන්න. මේ පැළ දෙක ඔයාලට පහසුවෙන් හදාගන්නත් පුළුවන්. මොකද මේ මම සාමාන්‍යයෙන් විදිහට තමයි ඒක හදලා තියෙන්නේ. කැමති කෙනෙක් එහෙම ඉන්නවා නම් කෝල් එකක් දෙන්න. ඔයාලා මේ පැකේජ් දෙක කුඩා පැළ පැකේජ් එකයි පැළ දෙකේ බයි කලර් වෙන මල් පිපෙන තැඹිලි පාටයි දම් පාටයි ඒ පැකේජ් එකයි දෙකම ඔයාලට ගන්න පුළුවන්. ඉතින් කැමති කෙනෙක් කෝල් එකක් දෙන්න. තෙරුවන් සරණයි.